දැන් මේ කොච්චර අය බස් එක යනවනේ අපිවත් ඉස්සර කරලා දැන්. නෑ එන ලොකු ජාති දාලා ලිව්වා. එහෙම නෙමෙයි. දඩකොළ දෙන්න ඕනේ මෙතන. අනුරාධපුරයට යන වෙන බස් බලලා ඒවා මේ යන්නේ මිනිස්සු. ඔව්. මෙතන මේ බස් එක යන්නකෝ. ඔයාලා යන්නකෝ. අපි ගිහින් නෑ, අපිට බස් එකේ ආවේ. අපි ගිහින් නෑ. බස් එකේ යන්නකෝ. නෑ මේ මනුස්ස ඇතුලේ මනුස්ස කමක් නෑ. කොච්චර මේ බලන්න බස්සේ පාස් කීයක් තියෙනවද කියලා. ඔව්, කොච්චර කිව්වද බං? අපිමයි උදව් කරන්නේ. කහ හිරගත දැම්මත් අපිමයි උදව් කරන්නේ. අය කොහෙ දාන්නද මහත්තයා? දිගටම වාහනනේ. ඔයාලා ඒකට කියන්නකෝ. මම දඩකොලේ දෙන්නම්, මම බස් එක හොල්ලන්නේවත් නෑ. මගේ ලයිසන් එකත් නෑ දැන් අතේ, මට නැගලා ගන්න බෑනේ. මගේ ලයිසන් එක නෑ අතේ. ඒ ගැටලුවට ඒක කරන්න. මං බස් එකට නගින්න ලයිසන් එක නෑ. හෙලෝ. අපි උසාවි රාජකාරි වල ඉන්නේ. ඒක මහත්තයා මට අදාළ නෑ. හරි හරි. ලයිසන් එක නැතුව බස් එක ගන්න බෑනේ. ගන්නේ කොහොමද? බෑ බෑ බෑ. ලයිසන් එක නැතුව ගන්න බෑ. කොහොමද යන්නේ? මහත්තයෝ මම දන්නවා ඔක්කොම. මම මේ අවුරුදු 9ක් මේ පැත්තේ හිටපු එක මම. දන්නවනේ ඉතින් මේ පාර යන්න බෑනේ. යන්න බෑ කියලා දන්නවලු ප්‍රයිවට් එක බස් එක කරන් ඉන්න මෙහෙන් දන්න යන්න. කවුද වැරද්දක් කරලා නෑ කිව්වේ? වැරද්දක් කරා. ඒකට ලියලා දඩකොළ නම් මෙතන දෙන්න ඕනේ. යන්න බෑ මෙතන උසාවියේ මොකද්ද තේරුම් ගන්න. කොච්චර මේ කිව්වත් බං අය අපිටමයි ලියන්නේ. වැඩක් නෑ කියලා. අපි නම් එක එක ඉතින් යන්න.